ඔබ කරපු කෙනෙක් ඕන. අදත් මං තවත් සුපිරිම වීඩියෝ එකක් කරන්. ඉතින් යාළුවනේ, අද මං වීඩියෝ ගෙනල්ලා තියෙන්නේ නොවැම්බර් මාසේ ඩිසෙම්බර් මාසේ එන්න තියෙන බුය පාස් දෙක. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද ඒ බුය පාස් එක. ඉතින් යාළුවනේ, මෙන්න මේ විදිහට තමයි නොවැම්බර් මාසේ බුය පාස් එක පෙන්නලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම ඉතින් සාමාන්‍ය විදිහට මේ දේවල් තියෙනවා. ඒත් එක්කම අපිට ගන් ස්කින් එකක් එනවා. ඒකත් සුපිරියක් තමයි. ඉතින් ඒකේ ඇබිලිටි එක දාලා තියෙන්නේ. ඊට පස්සේ ස්කයි ඩයිවර් තියෙනවා, ඒකත් සුපිරියක්. ඒත් එක්කම ලූට් බොක්ස් එකක්, මේක නම් සුපිරිම ලූට් බොක්ස් එකක් වෙයි. ඒත් එක්කම අපිට බැක්පැක් ස්කින් එකක්, ඒකත් සුපිරියක් තමයි. ඉතින් ඊට පස්සේ ග්‍රැනේඩ් ස්කින් එකක් තියෙනවා. ඉතින් ඒකත් සුපිරියක් තමයි. ඒත් එක්කම වටිනවා කියන තියෙනවා. මේ ඔන්න වෝල් ස්කින් එකක් තියෙනවා. ඉතින් ඒකත් සුපිරියක්. ඒත් එක්කම මේල් බන්ඩල් එකක් තියෙනවා. ඉතින් මේක ෆීමේල් බන්ඩල් එක නම් පේනවා නෑ යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ ඔන්න අපි එනවා ඩිසෙම්බර් මාසේ බූය පාස් එක බලන්න. ඉතින් ඩිසෙම්බර් මාසේ බූය පාස් එක ඉතින් අර කලින් පෙන්නපු දේවල් ඉතින් වත් වෙනවා. ගිෆ්ට් එකක් එනවා. ඉතින් ඒත් එක්කම මේ වගේ ගන් ස්කින් එකක් තියෙනවා. ඉතින් ස්නයිපර් ගන් ස්කින් එකක් තමයි. ඒත් එක්කම ග්‍රැනේඩ් ස්කින් එකක්, ඒකත් සුපිරියක්. ඒත් එක්කම ලූට් බොක්ස් එකක්, ලූට් බොක්ස් එක නම් අමුතුම විදියක් තියෙන්නේ. ඒත් එක්කම මේ බැක්පැක් එකක් තියෙනවා, ඒකත් වෙනම ලෙවල් එකකින්. ඊට පස්සේ මේ වගේ ස්කයි ඩ්‍රයිවර් එකක් තියෙනවා. ඉතින් ඒකත් සුපිරියක් තමයි. ඒත් එක්කම මේ ඉතින් ඉමෝට් එකක් තියෙනවා ඊට පස්සේ විදින විදියේ. ඉතින් මේ විදියට මේල් බන්ඩල් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේකේ ඉතින් මේල් බන්ඩල් එක දාන්න නෑ. ඉතින් ඒකත් ගැන ඩීටේල් આવත් ඒවා ගැන ගන්න. ඉතින් යාළුවනේ ඔන්න අදට මං ගිහින් එනවා ඔයගොල්ලන්ට සුබ දවසක්..